හොඳයි. අදත් ඔයාලා එකතුලා ඉන්නේ ඇනිමල් ලව YouTube channel එකත් එක්ක. ඔන්න අද අපි කතා කරන්න යන්නේ කීප දෙනෙක්ම අහපු දෙයක් ගැන. ගොඩක් අය ඇහුවා මේ සත්තු අරගෙන සුද්ධ කරලා විකුණන එක ලාභයිද කියලා. ඉතින් ඒ ගැන තමයි අද පොඩ්ඩක් කතා කරන්න යන්නේ. ඉතින් ඔන්න මේ සාමාන්‍යයෙන් පහුගිය කාලේ නම් අපි හැමෝම දන්නවා ලයිව් වේට් මිල එහෙම නැත්නම් මෙන්න මේ පණ බරට සත්තු ගන්න මිල ගොඩාක් අඩු වුණා. ඒ කියන්නේ ගන්න මිල. එතකොට අපේ ගෝවින්ගේ පැත්තෙන් නම් පොඩි පාඩුවක් සිද්ධ වුණා. ඉතින් නමුත් මෙන්න මේක හින්දා ගොඩක් අය අහුව මෙහෙම සත්තු අරගෙන සුද්ධ කරලා දෙන එක ලාභයිද කියලා. ඇත්තටම මේ කාලේ ටිකක් ලාභයි. පහුගිය කාලේ විශේෂයෙන් දැන් නම් ඔන්න නැවතත් ලයිව් වේට් මිල වැඩි වෙගෙන යනවා. එතකොට මේක හොඳ ව්‍යාපාරයක්. මොකද ලේසියෙන් මුදල් හොයන්න පුළුවන්. ඉතින් ඔබ කැමති නම් ඉතින් ගොඩක් අය සමහරු මේක පැත්තට යොමු වෙන්න කැමති නැහැ සත්තු මොකද මරන්න වෙන හින්දා. එතකොට ඔබට එහෙම ගැටලුවක් නැත්නම් ඔබට පුළුවන් ගොවීන්ගෙන් සත්තු අරගෙන මිලට අරගෙන ඒවා සුද්ධ කරලා කඩවල් වලට දාන්න. එහෙම නැත්නම් ඔබටම පුළුවන් මීට් ෂොප් වගේ ඔබට මීට් ෂොප් එකක් තියෙනවා ඒ වගේ හරහා විකුණන්න පුළුවන්. එහෙම නැත්නම් ඔබට මේ ටිකට රෙස්ටුරන්ට් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් අපි සරලව කියනවා ඒ කොත්තු කඩ රයිස් කඩ වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ආපන ශාලා වෙන්න පුළුවන්. සාමාන්‍ය හොඳ හොටෙල්ස් වෙන්න පුළුවන්. ඒ වගේම වෙඩින් හෝල් ඒ කියන්නේ උත්සව ශාලා පැවැත්වෙන උත්සව පැවැත්වෙන ශාලාවල හිමිකරුවන් සමග කතා බහ කරලා ඉතින් මෙන්න මේ වගේ ඔබට හැකියාවක් තියෙනවා. මෙන්න එහෙම මස් කෙලින්ම ඔබට ලබා දෙන්න පුළුවන් නම් මෙන්න එහෙම ගොවීන්ගෙන් කෙලින්ම ඔබ මිලට අරගෙන මේ සතුන් සුද්ධ කරලා මස් විදියට ලබා දෙන්න පුළුවන්. ඉතින් ගොඩක් අය ඇහුවා මගෙන් මේක ලාභයිද කියලා. ඇත්තටම මේක ලොකු ලාභයක්. මොකද සත්තු හදනවට වඩා ඇත්තටම ලාභ ක්‍රියාවලියක් මේක. මොකද සුළු ලාභයක් තියාගත්තත් එක සතුකින් සත්තු වැඩි වෙන්න වැඩි වෙන්න ඔබට මේක හදාගෙන යන්න පුළුවන්. වැඩි ලාභයක් ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔබ කැමති නම් මේක ගොඩක් අය යොමු වෙන්නේ නැහැ මේකට කැමති නැති හින්දා. මොකද ඔවුන්ගේ ආකල්පත් එක්ක. ඉතින් ඔන්න ඔබට එහෙම ගැටලුවක් නැත්තම් අනිවාර්යයෙන්ම මේක හොඳ ව්‍යාපාරයක් ඔබට දියුණු වෙන්න. මොකද වෙනත් ව්‍යාපාරයක් කරන ගමන් වුණත් මේක කරන්න පුළුවන්. ලොකු ප්‍රමාණයක් නොගියත් ලාභයක් ගන්න පුළුවන්. දවසේ ආදායම ඔබට හොයාගන්න පුළුවන්. ඔන්න මම විස්තර කරලා දෙන්නම් මේක කොහොමද කියලා. ලාභය පැත්ත පොඩ්ඩක් අපි කතා කරමු. දැන් අපි බලමු මේක ලාභ වෙන්නේ කොහොමද කියලා. ඔන්න අපි උපකල්පනා කරමු ඔබ සාමාන්‍ය කිලෝ 2ක සතෙක් මිලදී ගත්තොතින් ඔබට මේ කිලෝ 2කේ සතා මිලදී ගන්න සාමාන්‍යයෙන් ලයිව් වේට් මිල අපි හිතමු 500යි කියලා. එතකොට 500ක් වුණොතින් ඔබට යනවා රුපියල් 1000ක් මේ සතා මිලදී ගන්න. එතකොට ඔබට මේ සතා සුද්ධ කිරීමෙන් කිලෝ 2ක සතා සුද්ධ කිරීමෙන් එන්නේ 1.4 කිලෝ මස් බර එන්නේ 1.4. ඒ කියන්නේ 70% දාලා වශයෙන් ඒතර කිලෝ එකක් නම් ග්‍රෑම් 700යි. කිලෝ දෙකක් නිසා ග්‍රෑම් කිලෝග්‍රෑම් 1.4 වෙනවා. ඉතින් අපි හිතමු මේ සතා අපිට රුපියල් 1000 850 900 ඔය අතර ලයිව් වේට් මේ මස් බර යනවා එක එක අය මිලදී ගන්න බර. එතකොට මේ මිල එතකොට අපිට පුළුවන් මේක අපි දර වශයෙන් රුපියල් 900කට අපි විකුණුවා කියලා හිතමු. එතකොට අපිට එනවා ආදායම අපිට 1.4. 1.4 අපි වැඩි කරමු 900ෙන්. එතකොට 1260ක ඔන්න ආදායමක් ඔබට එනවා. ඔන්න ඔබට සාමාන්‍ය රුපියල් 1000යි ඔබට සතා මිලදී ගන්න ගියේ. එතකොට 1260ක් ඔබට ආදායම ආවා. 900ට විකුණොත් මේක 850ට විකුණොත් තව අඩු වෙයි. 1000ට විකුණොත් තව වැඩි වෙයි. ඒ වගේ වෙනසක් වෙයි. අපි ඔන්න දල වශයෙන් ඔබට මේක හදාගන්න විදිහ තමයි කියලා දෙන්නේ. එතකොට ඔබට මෙතන තව වියදම් ටිකක් යනවා. මොකද ට්‍රාන්ස්පෝර්ට් වෙන්න පුළුවන්. සදා සුද්ධ කරන කෙනෙකුට මුදලක් දෙන්න පුළුවන්. ඒ වගේ තව වියදමක් ටිකක් යයි. ඉතින් දල වශයෙන් මෙතනින් රුපියල් 60ක් අඩු වුණත් ඔන්න ඔබට එක සතෙකුගෙන් 200ක් තියෙනවා. රුපියල් 500ට ඔබ මිලදී ගත්තොත් එතකොට හිතන්න ඔබට සත්තු 10ක් දවසට ඔබ මිලදී ගත්තොත් ඔබට මේක රුපියල් 2000ක් කරගන්න පුළුවන්. ඔබේ ආදායම දවසේ ආදායම තිබුණ දල වශයෙන් තමයි මම ඔය කිව්වේ. මේක අපි බලමු ඊට පස්සේ නිකන් මේකම වෙනස් කරලා. ඔන්න අපි දැන් බැලුවොතින් සාමාන්‍යයෙන් ඔන්න ඉස්සලාගෙම කිලෝ 2ක සතෙක් කරගෙන ඔබ මේක 600ට ගත්තොතින් ලයිව් වේට් මිල වැඩි වුණාම 1200ක් ඔබට එනවා. ඉස්සෙල්ලා ඔබට 1.4 900ෙන් විකුණුවාම ඔන්න ආවේ
දස් දෙසී හැටයි ඔන්න හැමුණත් රුපියල් 60යි ඩාවේ තියෙන්නේ. ඉතින් මෙතෙන්ට ඔබට සුද්ධ කිරීම මේවත් මේකට අදාළ වෙනවා. ඉතින් ඒ වගේ මෙන්න මේක විචලනය වෙනවා ඔබ ගන්න මිල සහ ඔබ විකුණන මිල මේ දෙක මත තමයි ඔබේ ලාභය තීරණය වෙන්නේ. ඔබට ඔන්න දැනට මේ ගණන් වලට අරගෙන 1958 එහෙමත් විකුණන්න පුළුවන්. ඔන්න තව ලාභ වෙනවා. ඔන්න මම දාලා අදහසක් තමයි ලබා දුන්නේ ඔබට. මෙන්න මේක හදලා බලා ගන්න පුළුවන් ඔබටම සරලව. මේක ගත්ත මිල සහ ඔබ විකුණන මිල ඉස්සෙල්ල තීරණය කරලා එතකොට ඔබට ඊට අමතරව යන වියදම් ටික තීරණය කරලා ඒ දෙක බැලන්ස් කරලා බලන්න කොහොමද ඔබට ලාභයිද පාඩුයි කියලා. ඉතින් අනිවාර්යෙන් දැනට කරොත් ලාභයි. හොඳයි, ඔන්න ඔබ දකින්න ඇති මේක ලාභුණේ කොහොමද කියලා. ඉතින් ඔබට මේක මම කලින් කිව්වා වගේ මේක ආකල්පයම ප්‍රශ්නයක් නැත්තම් මේකට අකමැත්තක් නැත්තම් අනිවාර්යයෙන්ම මේ ව්‍යාපාරය කරලා ලාභයක් ගන්න පුළුවන්. මේක රැකියාවක් විදිහටම එහෙම නැත්තම් මේක පාර්ට් ටයිම් ජොබ් එකක් විදිහට සැලකිය යුතු ප්‍රමාණයක් ආදායමක් ඔබට ලබා ගන්න පුළුවන්. ඉතින් ඔන්න කීප දෙනෙක්ම මගෙන් කතා කරලා හුව මේ වැඩේ ලාභද, මොකද මේ දවස්වල ඒකට හේතුව තමයි ලයිව් වෙට් මිල අඩු වෙච්ච එක හින්දා ලාභද කියලා මෙහෙම සත්තු අරන් ප්‍රොසස් කරලා ලබා දෙන එක ඇත්තටම ලොකු ලාභයක් තියාගන්න පුළුවන්. දැන් නම් නැවත ලයිව් වෙට් මිල ටිකක් වැඩි වේගෙන යනවා. ඉතින් ඒක හින්දා නමුත් මේක අනිවාර්යයෙන්ම ඔබට කරන්න පුළුවන් නම් ලාභයි. ඉතින් ඔන්න මම හිතන්නේ ඒ පිළිබඳව ඔබට පැහැදිලිවීමක් වෙන්න ඇති කියලා මම විශ්වාස කරනවා. ඉතින් එහෙනම් තවත් දිනයක මෙන්න මේ වගේම වැදගත් වීඩියෝ එකකින් හමු වෙමු. අපේ channel එක සාම subscribe කරේ නැත්නම් අද නම් අපේ channel එක බලන්න අනිවාර්යයෙන්ම ඔබ අපේ channel එක subscribe කරන්න, අපේ video හොඳ නම් share කරන්න, අනිත් ඔබේ යාළුවන්ටත් දන්න අයට කියන්න මෙහෙම channel එකක් තියෙනවා කියලා. අනිවාර්යයෙන්ම අපේ channel එකත් subscribe කරලා තියන්න. එහෙනම් තවත් දිනයක මෙන්න මේ වගේම වීඩියෝ එකකින් හමු වෙමු.